හායි ගුඩ් මෝර්නිං ඔයාලට. ඔන්න අදත් අලුත් වීඩියෝ එකක්. අද අපි දෙන්නටම වැඩ ගොඩක් තිබ්බ දවසක්. ගවර්න්මන්ට් ඔෆිස් වල තමයි වැඩ ටික කරගන්න තිබ්බේ. ඉතින් සතියේ මැද්දේ හස්බන්ඩ් ලීව් එකක් දාලා අපි දෙන්නම ඒ වැඩවලට ගියා. මුලින්ම අපිට යන්න තිබ්බේ පෝස්ට් ඔෆිස් එකට. පෝස්ට් ඔෆිස් එකට ගිහිල්ලා ඊළඟට අපි මේ ගියේ ලේබර් ඔෆිස් එකට. ලේබර් ඔෆිස් එකේ තිබ්බ ඩොකියුමන්ටේෂන් වැඩ ටිකත් ඉක්මනටම ඉවර කරගෙන අපි ඊළඟට ගියේ කොෆි ෂොප් එකට. මොකද උදේ මුකුත් කාලා හිටියේ නැති නිසා අපි දෙන්නටම ගොඩක් බඩගිනි. අපි දෙන්නා කොෆි ෂොප් එකට ගිහිල්ලා කොෆි එකකුත් අරගෙන ඊළඟට ගියේ බෙහෙත් ගන්න. මොකද මෙහෙ වින්ටර් එක පටන් අරන් තියෙන්නේ දැන්. මට ඒක චුට්ටක් ටොලරේට් කරගන්න අමාරුයි. නිතරම මම ලෙඩ වෙනවා. කැස්ස හෙම්බිරිස්සාව, සෙම වැඩි වෙලා. ඉතින් අපි දෙන්න ගිහිල්ලා බෙහෙතුත් අරගෙන අපේ ඊළඟ වැඩ ටික කරගන්න ගියා. ඊට පස්සේ අපිට තිබ්බේ මට සිම් එකක් ගන්න. සිම් එකත් අරගෙන අපි එතනින්ම බැංක් එකටත් ගිහිල්ලා ඒ වැඩ ටික එතනින් ඉවර කරගත්තා. ඊට පස්සේ අපි ඒ හරිය ටිකක් ඇවිද්දා. මේ හරිය නිකන් ලංකාවේ පොළක් වගේ. මෙතන එක එක ජාතියේ බඩු වර්ග පාර දෙපැත්තේ දාලා තියෙනවා. සපත්තු, ඇඳුම්, බෑග්ස් වර්ග, එතකොට එක එක කෑම වර්ග, කඩචෝරු, පළතුරු එළවලු වර්ග හරිම ලස්සනයි. මට ඉතින් ලංකාව මතක් වුණා ඒ වෙලාවේ. ඉතින් අපි දෙන්න පාර දෙපැත්ත ඒ දේවලුත් බලාගෙන පොඩි පොඩි බඩු ටිකකුත් අරගෙන ආපහු ආවා. අන්තිමට අපිට යන්න තිබ්බේ හස්බන්ඩ්ගේ කොණ්ඩේ කපන්න. කොණ්ඩෙත් කපාගෙන ආපහු අපි දෙන්න ගෙදර එන්න පිටත් වුණා. ගිහින් එන්නම්. ආදරේ ලයික් එකක් දාන් යන්න.